හෙලෝ කොහොමද ඔයාලට මං හිතනවා ඔයාලා ඔක්කොම හොඳින් ඇති කියලා. ඉතින් අද අප්ඩේට් එකක් දෙන්න තමයි මම වීඩියෝ එකක් ගෙනාවේ. ඇත්තටම ඉස්සෙල්ලා මං කිව්වොත් එහෙම මේ වීඩියෝ සීරීස් එක කරන්න හේතුව තමයි ශ්‍රී ලංකාවේ කොහොමද බිස්නස් කරන ගමන් නැත්නම් ජොබ්ස් කරන ගමන් කොහොමද අපි අධ්‍යාපන කටයුතු කරගෙන ඒක අපිට උදව්වක් කරගෙන අපේ ඉම්ප්‍රූව්මන්ට් එකට භාවිතා කරන්න කියන එක තමයි මේ වීඩියෝ සීරීස් එකෙන් ගේන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට මොනවා හරි යම්කිසි දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා. මොකද අපි ගොඩක් වෙලට නැඹුරු වෙන්නේ නැහැ. අපි ජොබ් කරන ගමන් බිස්නස් එකක් කරන ගමන් ස්ටඩීස් කරන්න. ඒක ඇත්තටම අමාරු දෙයක්. ඉතින් ඒකට උදව්වක් වශයෙන් තමයි මමත් හිතුවේ ඇත්තටම ඉගෙන ගන්නවා කියන්නේ අපේ වයසට ටිකක් බෝරින් දෙයක්. මේකත් කරනකොට මටත් ඉන්ට්‍රෙස්ටිං. මේකෙන් යම් කිසි අයිඩියා එකක් අරගෙන එයාලට මොකක් හරි ඉන්ෆ්ලුවන්ස් එකක් එනවා නම් ඒක තමයි මේ වීඩියෝ සීරීස් එකෙන් වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ මට කියන්න ඕනේ මම අප්ලෝඩ් කරලා තියෙනවා. දැන් අපේ කැම්පස් එකේ අපිට රෙකමන්ඩ් කරනවා පොත්. ඒ වගේම තමයි ෆිල්ම්ස්. ඉතින් සමහරක් ඒවා මම අප්ලෝඩ් කරලා තියෙනවා. මට ඒ කියන්නේ YouTube එකේම හොයාගන්න පුළුවන් ඔඩියෝ බුක්ස්. ඒ වගේම වීඩියෝස් තව ඩිස්කෂන්ස් ඒ වගේවා මම ප්ලේස් ලිස්ට් එකේ බලන්න ඒව ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම දන්න දැන් වැඩිදුර අධ්‍යාපනය කරන්න කට්ටිය දැන් අපේ බැච් එකේ එහෙමයි තව කට්ටිය ඉස්සරහට බැඳෙන්න ඉන්නවා. දැන් අපි ඉන්ෆර්මේෂන් එකක් හොයනකොට අපිට දේවල් හොයාගන්න නැහැ. කියන්නේ ඉස්සෙල්ලාම සැරසිලා ඉන්න. ඉතින් දැන් මං හිතනවා මෙහෙ වගේ වීඩියෝ එකකින් ඔයාලා බලනවා නම් මේක අයිඩියා එකක් ගන්න පුළුවන් නම් මේක ලයිව් යන්නේ මමත් කරන ගමන් තමයි මම ඔයාලට ෂෙයා කරන්නේ. ඉතින් එතකොට ඔයාලට මේක ගන්න පුළුවන් ගොඩක් දේවල් තියෙන පෙර සූදානමකින් ප්‍රොඇක්ටිව් විදියට මේක ඔයාලගේ අධ්‍යාපනය කොහොමද කරගෙන යන්නේ කියලා මම කරන වැරදි හරි දේවල් ඒ ඔක්කොම අරගෙන ඔයාලට හරි විදියට මේවා කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම channel එකට අප්ලෝඩ් කරන ඒ අදාළ ඔඩියෝ බුක්ස් ඒව බලන්න අහන්න. මොකද ගොඩක් ඒවා තියෙන දැනට ඉංග්ලිෂ් වලින් සමහරක් ඒවා තියෙනවා සිංහලෙනොත්. ඉතින් අනිත් එක තමයි දැන් YouTube කරන අපේ නංගිල මල්ලිල එහෙම ඉන්නවා. ඉතින් මේ යාලා නිච් එකක් එහෙම හොයනවා නේද? ඇත්තට මේ හොඳ පොත් තියෙනවා. අපිට මොටිවේෂනල් පොත්, self improvement පොත්. ඒව සිංහලෙන් අපිට ඒව රචනා කරලා තියෙනවා. ඒව මේ අපිට වීඩියෝස් විදියට ගේන්න පුළුවන් නම් ඒක ගොඩාක් උදව්වක් වෙනවා. අපේ මේ භාෂාව ප්‍රශ්නයක් තියෙන අයට ඒක හරි උදව්වක් වෙනවා. ඉතින් කවුරු හරි එහෙම දෙයක් හිතනවා නම් ඔන්න මම අයිඩියා එකකුත් දුන්නා. ඒක හොඳ නිච් එකක්. ඉතින් මොකද ඒක හොයාගන්න නැහැ. ගොඩක් අමාරුයි. සමහරක් channel වල තියෙනවා. ඒවා මම share කරලා තියෙනවා. ඉතින් ඒව තමා අප්ලෝඩ්ස් මම ගොඩක් වෙලේට කතා කරන්නේ නැහැ. ඉතින් මම කතා කරේ නැතුණාට මට දෙන අප්ඩේට්ස් මම ඔක්කොම මේ channel එකේ දානවා. එතකොට ඔයාලට මේක උදව්වක් වෙනවා. හැමදේම බලලා ස්ටඩීස් කරගන්න බැරි වුණා කියමු. මේ සීරීස් එක බලලම ඔයාලට හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක් ගන්න පුළුවන්. ඇත්තටම. ඉතින් ඒ වගේම තව අපේ ගුරුවරු දෙන්නෙක් කියන්නේ අපේ නිර්මාතෘ ඩොක්ටර් ශාමන් උදයංග ශ්‍රියානි මැඩම් ඒ දෙන්න මේ ළඟදී ඩිස්කෂන් එකක් කරලා තියෙනවා ස්වාධීන රූපවාහිනියේ. මම ඒකත් අප්ලෝඩ් කරා. ඒකත් අනිවාර්යෙන් බලන්න ඔයාලට ඒක ඉන්ස්පිරේෂනල් වෙයි. ඉතින් මම හිතනවා ආරම්භයක් වශයෙන් මම ඒ ටික මතක් කරන්න ඕනේ කියලා. ඉතින් මම හිතනවා මම කොහොම කිව්වා කියලා වලට. හරි. තව මතක් වුණොත් මම කියන්න. ඉතින් මම පොඩ්ඩක් ලියාගත්තත් ඒක මොනවද කියන්න ඕනේ කියලා. මේ දවස් ටිකේ මම පටන් ගත්තොත් එහෙම දැන් මේ දවස් ටිකේ කරන්නේ ඇත්තට මේ පෙබරවාරි මාසේ. පෙබරවාරි මාසේ කියන්නේ ටිකක් නියුට්‍රල් මාසයක්. ඒ කියන්නේ කට්ටිය වේදම් කරලා අනික ලංකාවේ එච්චර හොඳ සිටුේෂන් එකක් නෙවෙයි. මම ඔන්ලයින් ක්ලෝතින් ලයින් එකක් තමයි කරගෙන යන්නේ. මගේම ඩිසයින්ස් කරන එක. ඉතින් එතකොට දැන් මේ දවස්වල ගොඩක් අඩුවෙන් තමයි අපිට බිස්නස් එන්නේ. ඒ වුණාට අපි ලෑස්ති වෙනවා අප්‍රේල් වලට. ඉතින් මම කිව්වත් වගේ මම ඔන්ලයින් වලින් තමයි ගොඩක් මගේ වැඩ තියෙන්නේ. ඒ වුණාට මම සීසන් එකට මගේ කලෙක්ෂන් මම එළියට දාලා අපි සේල්ස් කරන්නේ එළියට යනවා. ඒ වගේ වීඩියෝස් උත් මම පොඩි ක්ලිප්ස් ෂෙයා කරලා තියෙනවා මගේ ප්ලේලිස්ට් එක වල. ඉතින් ඒ ක්ලෝදින් ලයින් එකේ කතාව එහෙමයි.
අනිත් එක තමා ලංකාවේ බඩු යවනවා. ඒකත් ඔන්ලයින් වෙබ්සයිට් හරහා ඒවත් වැඩ කරගෙන යනවා. ඇත්තටම රටේ ටැක්ස් ප්‍රශ්න ඒවා ටික බලපාලා තියෙනවා. බඩු හිඟකම බලපාලා තියෙනවා. ඒ ප්‍රශ්නත් අතර කොහොම හරි අපි ඇදගෙන යනවා. කොහොම හරි ඉතින් හැම දෙයකටම සොලියුෂන් එකක් තියෙනවා. අපි හෙව්වොත් ඒකට අනිවාර්යයෙන්ම සොලියුෂන්ස් තියෙනවා. ඉතින් ඒක තමයි මම මේ දවස් ටිකේ කරන්නේ. මගේ අප්ඩේට් එක කිව්වොත් එහෙම. ඊළඟට යුනියකේදී කිව්වොත් එහෙම අපිට සයිමන් ප්‍රසන්ටේෂන් ඒව තියෙනවා. ප්‍රසන්ටේෂන් එකක් තිබ්බා අපිට entrepreneurship එකේ. ඉකෝන් වල සයිමන් සබ්මිෂන් එකක් තිබ්බා. ඊළඟට අලුත් සබ්ජෙක්ට්ස් එකක් පටන් ගත්තා. accounting and management. ඒ සබ්ජෙක්ට්ස් එකත් මම හිතනවා ෂේප් වෙයි කියලා. මොකද ඉකෝන් කියන සබ්ජෙක්ට් එක නම් ඇත්තටම මට නම් අමාරු වුණා ටිකක්. ඒ කියන්නේ අපිට එක්සෑම් නම් තියෙන්නේ මැයි වල තියෙන්නේ ෆස්ට් සෙමෙස්ටර් එක. අසයින්මන්ට් ටික නම් කරගත්තා. අපි බලමු මොකද වෙන්නේ කියලා. මම අප්ඩේට් කරන්න මට මොකද උනේ කියලා. ඉතින් ඒක තමයි විස්තරය. අනිත් එක තව දෙයක් තියෙනවා. අපේ ක්‍රිකට් මැච් එකකුත් එනවා. ඒ කියන්නේ කැම්පස් එක ඇතුළතදී ලබන සතියේ මාර්තු 4 ක්‍රිකට් මැච් එකක් තියෙනවා. ඒකට කට්ටිය එකතු වෙනවා. මේ සතිය අන්තිමේ කට්ටිය ප්‍රැක්ටිස් කරන්න හරි උද්‍යෝගයෙන් හැම බැච් එකේම එකතු වෙලා. මොකද කොරෝනා හින්දා කට්ටියට එකතු වෙන්න බැරුණානේ. ඉතින් හරිම කැමැත්තෙන් කට්ටිය එකතු වෙලා ඉන්නවා කරන්න. ඉතින් හරිම එක්සයිටඩ්. හරිම අපි බලාගෙන ඉන්නේ මාර්තු 4ට සහභාගී වෙන්න. මට පුළුවන් වුණා මම පොඩි හරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. වලටත් බලා ගන්න කට්ටියට. ඒ විදිහට අපි සාමාන්‍ය විදිහට වැඩ කටයුතු කරගෙන යනවා. තාම ඔන්ලයින් නැහැ. ෆිසිකලි යනවා. ගොඩක් වැඩ තියෙනවා. ඇත්තට ෆස්ට් සෙමෙස්ටර් එකෙත් එක්ක වැඩ තියෙනවා කියන අපිට තාම බර දරන්න පුළුවන් තරමට තමයි වැඩ තියෙන්නේ දැනට. ආරංචියේත් අපි ලාවට හෙව්වා. මොකද ෆස්ට් සෙමෙස්ටර් එකේ එච්චරම තද බල නැහැ කියන එක. සෙකන්ඩ් සෙමෙස්ටර් ඒ විදිහට තමයි ග්‍රැජුවල් විදිහට වැඩි වෙන්නේ කියලාත් ආරංචිය හැටියට. අපේ මැනේජ්මන්ට් කෝස් එකේ අපිට කරන්න තියෙනවා මම ඔයාලට පෙන්නුවා විනර්. මේ තියෙන ඔයාලට පේනවා විනර් කියලා මැගසින් එකක්. ඉතින් ඒක කියලා තියෙන අපේ සීනියර් බැච් එකෙන් තමයි මෙයාලා මේ මැගසින් එක මුද්‍රණය කරලා තියෙන්නේ. දැන් මේක අපේ අසයින්මන්ට් එකක්, අපේ ප්‍රොජෙක්ට් එකක් මේ කරන්න තියෙන්නේ. ඒක අපි කරලා බැච් වයිස් බෙදිලා හරිම කියන්නේ හරිම මේ ඉන්ටරෙස්ටිං ඔක්කොම අපි මුද්‍රණය කරලා ඒක තමයි අපේ ලොකු ප්‍රොජෙක්ට් එකක්. ඉතින් අපි තාම පටන් හරියටම කියන්නේ ඔෆිෂියලි හරියටම පටන් ගත්තේ නැහැ. අපිට මේ දැනුවත් කරා මෙහෙම එකක් තමයි අපිට කරන්න තියෙන්නේ කියලා. මම හිතනවා ඔයාලට මතක ඇති කියලා. මේ මැගසින් එක විනර් මැගසින් එක ඒකම තමයි අපිට කරන්න තියෙන්නේ මේ පාර. ඉතින් ඒක හරි ලස්සන ජර්නි එකක් වෙයි කියලා හිතනවා. ඒක අලුත්ම අත්දැකීමක් අපිට. ඉතින් කැම්පස් එකේ කතා ටික ඒ ටික තමයි තියෙන්නේ. ඒතර මම ඔයාලට කිව්වා මූවීස් එහෙමත් තියෙනවා අප්ලෝඩ් කරලා. ඒවා බලන්න අනිවාර්යයෙන්ම ලස්සන මූවීස්. මම ක්ලෝදින් කරන එක්කනේ මම ඔයාලට කිව්වා වගේ. ඉතින් මේ කවුරු හරි මේ සීරීස් එක බලනවා නම් ඇඳුම් කරන කෙනෙක් පොඩියට ඇඳුම් ඔන්ලයින් පටන් අරගෙන ඒ වගේ යන්න කරන කෙනෙක්ට මං හිතනවා මේ ඇඩ්වයිසස් ටික ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මං ගිය සතියේ ගියා කියන්නේ මම මගේ කලෙක්ෂන් එක කරනකොට විශේෂයෙන්ම සීසන් එක ලඟ වෙනකොට වගේ මං කරන්නේ කියන්නේ අපේ කම්පියුටර්ස්ලා ඉන්නවනේ ලොකු shops කියලා අපි හඳුනගත්ත. ඒ කියන්නේ දැන් මගේ කලෙක්ෂන් එක හැටියට මට කම්පියුටර් මං බලන්න කැමතියි. ඒ කියන්නේ කලෙක්ෂන්ස් මං බලන්න යනවා. මාසෙකට සැරයක් වගේ යනවා. ඉතින් මම මේ සතියේ ගියා. මේ සතියේ ගියේ මම වීඩියෝස් ටික ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි කැප්චර්ස් තියෙනවා. ඉස්සෙල්ලාම මම ගියේ G vlog. ඊට පස්සේ ගියා මම ෂේන්ට් එකට. ඊට පස්සේ ගියා zigzag. මේ තුනම තියෙන කොළඹ කොල්ලපිටිය. ඉතින් ලස්සනයි ඒ කියන්නේ කට්ස් මොනවාද තියෙන්නේ මොනවාද කලර්ස් යන්නේ මොනවාද කියන්නේ ප්‍රයිස් රේන්ජ් එක මොනවාද ෆැබ්‍රික් වර්ග මොනවාද යන්නේ ඒ අයිඩියාස් ටික ගන්න තමයි මම ගියේ. ඇත්තට ඒක ඔයාලත් ඒක කරනවා නම් හොඳයි. මොකද මේ කරන කෙනෙක් ඉන්නවා නම් කරන්න බලාපොරොත්තු තියෙනවා නම් ඉස්සෙල්ලා මොකද ඒක දිගටම කරගෙන යන රිසර්ච් කියන එක හැමතිස්සෙම අපිට උවමනාව පොඩියට කරලා ලොකුවට කරලා අපි කරන දේ හරියට කරන්න ඕනේ. ඉතින් ක්වොලිටි එක මේන්ටේන් කරන්න ඕනේ.
ඒකට නියම මිලක් දෙන්න නම්. ඉතින් ඒක හින්දා තමයි මම ඒක ගියේ. ඉතින් මම හිතනවා ඔයාලට මේක උදව්වක් වෙයි කියලා, ඉන්ට්‍රෙස්ටිං වෙයි කියලා. ඉතින් ඔන්න ওই ටික තමයි මට ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ දැනට. ආයේ මම වීඩියෝ එකකින් හම්බෙන්නම්. මම මෙහෙම කතා කරන්න ආවේ නැති වුණාට අනිවාර්යයෙන්ම අප්ඩේට්ස් දෙනවා මම. කියන්නේ කැම්පස් එකේ මොන හරි අලුත් දෙයක් අපිට ෂෙයා කරනවා නම් මම හිතනවා එතකොට මේ මම කියන්නේ මේ වීඩියෝස් බලන කෙනෙක්ට මේක උදව්වක් වෙයි කියලා හිතන අනිවාර්යයෙන් මම ෂෙයා කරනවා. අඩු ගානේ ලින්ක් එකක් හරි දානවා. මේක නොමිලේ ඔයාලටත් හම්බෙන මේ ඔපචුනිටි එකක් කියලා මම හිතනවා. ඉතින් මේ ගන්න පුළුවන් හැම පැත්තෙම මේ ඔයාලා දැනුම ලබා ගන්න. තමන් හරියට දෙයක් කරන්න. ඒක තමයි ලස්සන. අනිත් එක ඔයාලා දැනුමක් ලබා ගන්නවා නම් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මොකද අපි ඕන කාලයක් මේක. ඉතින් මේක අපිත් වැඩිහිටිය වශයෙන් අපිට දෙන්න පුළුවන් විශේෂම පොඩි අයට. ඒ කියන්නේ දැන් මේ A level ඉවර වෙලා ඉන්නේ. ඉතින් එයාලට අපි මොකද කරන්නේ දැන් කියන එකේදී ඉස්සෙල්ලාම මේ හිතනවා සමහරකට ජොබ් කරලා මේ ජොබ් එකක් කරලා එහෙම ස්ටඩීස් කරන. ඇත්තටම අමාරුයි ඒක පිළිගන්න. ඒ මොනවා කරත් ඔයාලා ජොබ් කරන්න වෙනවා. ස්ටඩීස් මොන හරි ඉගෙන ගන්න. තමන් මොන හරි ඉන්ට්‍රෙස්ට් තියෙනවා නම් මොන හරි ඉගෙන ගන්න. ඒ වගේම තමයි ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකේ ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඉතින් ඒ උනාට පටන්ගෙන හරියට කරොත් ඒක කරන්න පුළුවන්. ඒ වගේම ඒ ගැන හැමතිස්සෙම ඉගෙන ගන්න. ඒක කැමැත්තෙන් ඉගෙන ගන්න. එතකොට කවදාකවත් වරදින්නේ නැහැ. හරි දේ කරන්න. එතකොට ඔයාලට ඔයාලව අඳුරගෙන ආයේ ලංකාව වැටෙන්නේ නැති වෙන තත්යකට පත් කරන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි මම හිතනවා බෝරින් වෙන එක නෑ. බෝරින් වුනේ නැහැ කියලා මේ කියපු ටික. අපි ආයේ හම්බෙමු. ඔයාලා පරිස්සමෙන් ඉන්න. වැටෙන්න එපා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. මට පුළුවන් හැම වෙලේම මම වීඩියෝස් කියන්නේ මගේ පර්සනල් වීඩියෝස් අප්ලෝඩ් කරේ නැතත් මම මේකේ ටච් එකේ ඉන්නේ. හැමතිස්සෙම මම රෙස්පොන්ඩ් කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕන ප්‍රශ්නයක් අහන්න රිලෙවන්ට් දෙයක්, අදාළ දෙයක්. අනිවාර්යෙන් මම කියන්නේ ගොඩක් වෙලේට නංගිලා මල්ලිලා පොඩි අය දැන් එයාලා ප්‍රශ්න කියන්නේ දැන් මම මොනවද කරන්නේ? ඊළඟට මම මොනවද කරන්නේ? ඒ වගේ ප්‍රශ්න හිතනවා ඇති. ඉතින් මේ ගොඩක් දේවල් තියෙනවා. ඉස්සෙල්ලාම ඔයාලට ෆ්‍රී ටයිම් එකක් හම්බ වෙනවා නම් අනිවාර්යයෙන්ම පොතක් දෙකක් කියවන්න. ඔයගොල්ලන්ගේ ඩෙවලොප්මන්ට් එකට අපිට පුළුවන් උදව්වක් අපි මෙහෙම ප්ලැට්ෆෝම් එකකින් හරි දෙනවා. ඉතින් හරි දේ කරන්න. ඒ වගේම තමන් ස්ටඩීස් කරගන්න. අනිත් එක තමයි මම කියන්නේ පොත. ඔයාලා එරෙල් ඉවරලා හොඳ පොතක් කියවන්න. මම ඇත්තටම මම පර්සනලි ඔයාලට රෙකමන්ඩ් කරන්නේ Rich Dad and Poor Dad. ඒ පොත කියවන්න. ඔයාලා මං හිතන්නේ ඒක හොඳ ආරම්භයක් වෙයි. මොකද රටේ ආර්ථික ප්‍රශ්නත් එක්ක අපිට තේරෙන විදියට හොඳට තේරුම් කරලා දෙන පොතක්. ඉතින් ඔන්න ඒකත් මතක් කරා. එහෙනම් ටච් එකේ ඉන්න මං ගිහින් එන්න. ඔයාලා හොඳින් වැඩ කටයුතු කරගෙන යන්න. ටටා බයි.